ගාල්ල දිස්ත්‍රික්කයේ දහම් පාසල් ගුරුවරුන්ට සමධාන විනිසුරු පත්වීම් ලබාදීම අමාත්‍ය ආචාර්ය විජිදස් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඒ දහම් පාසල් ගුරුවරුන්ට උපහාර පිදීමේ අරමුණෙනුයි. වසර 25කට වැඩි කාලයක් සේවා කාලය ඇති ගුරුවරුන් 344 දෙනෙකු සම විනිසුරු පත්වීම් ලබා ගත්තා. දේශපාලනඥයන්ගේ හොරකම් වංචා නතර කරන්නත් අපි මැතිවරණ වියදම් සීමා පනතකුත් පැටලෙනවා. තව පනතක් පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්න අපි සූදානම් කරලා තියෙනවා. අපරාධ වලින් වංචා වලින් හොයාගත්ත මිනිසුන්ගේ දීපල රාජසන්තක කරන්න පනතක්. ඒකත් දිනව ලබන මාසේ පාර්ලිමේන්තුවේ. එහෙම නැතුව රට හදන්න බෑ. අවුගේ මාස 18ක කාලය තුළ අපි පනත් 75ක් සම්බන්ධ කරා. ඒ පනත් 75න් 40ක් විතර ඍජු ලෙස මේ රටේ යුක්තිය පසඳලීමේ ක්‍රියාවලියට සම්බන්ධයි. ඒ නිසා අපේ රටේ හැමෝම කතා කරන්නේ හැමෝම පොරොන්දු වෙන්නේ වෙනසක් කරන්න සිස්ටම් චේන්ජ් කරන්න. කාටත් කරන්න බැරි වුණා. හුඟක් වෙලාවට සිස්ටම් එක රිවර්ස් එකට චේන්ජ් වුණා. ඇත්ත වශයෙන්ම සිස්ටම් චේන්ජ් ගැන කතා කරලා වැඩක් නැහැ. ඒ සඳහා අවශ්‍ය මූලික යාන්ත්‍රණය වෙනස් කරගන්නේ නැත්තා. මොකද්ද යාන්ත්‍රණය? අපි රටේ තියෙන නීති රාමුව හිල් නැතුව වහලා හරි විදියට සකස් නොවි කවුරු හරි ඇවිල්ලා කියනෝ නම් රට හදන වෙයි කියලා ඊට වැඩිය මෝඩ කතාවක්. ඒක නිසා මේ ක්‍රමය වෙනස් වෙන්න ඕනේ.